සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඔයාලා දකින්න ඇති මේ දවස්වල සෝෂල් මීඩියා එක පුරාවටම ජුබිලි ස්ටයිල් එකේ මෙන්න මේ වගේ ෆොටෝ ෂෙයා වෙලා තිබ්බා. එහෙනම් අද අපි කතා කරමු කොහොමද මේ වගේ ෆොටෝ එකක් හදාගන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා ළඟ තියෙන කැමති ඩිවයිස් එකකින් ChatGPT open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ෆොන්ට් එක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් අපේ ජුබිලි ස්ටයිල් එකට අදාළ ෆොටෝ එකක් මෙන්න මේ විදිහට මෙයා හදලා දෙනවා. ඇයි ඔයා ජුබිලි ස්ටයිල් එකෙන් විතරක්ම මේ වගේ ෆොටෝ හදන්නේ? ඔයාට පුළුවන් මෙන්න මේ වගේ තව ස්ටයිල් වලුත් ෆොටෝ හදාගන්න. උදාහරණයක් විදිහට කලින් පාවිච්චි කරපු ජුබිලි ස්ටයිල් එක වෙනුවට වෙන ස්ටයිල් එකකට ෆොටෝ එකක් හදාගෙන බලමු. ඒකට මං කලින් පාවිච්චි කරපු ප්‍රොම්ප්ට් එකම පාවිච්චි කරලා ඒකේ ජුබිලි ස්ටයිල් එක වෙනුවට ඔයාට මෙතන තියෙන කැමති ස්ටයිල් එක නම මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ලස්සන ෆොටෝ එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයා වැඩිපුරම මේ අතරින් කැමති මොන ස්ටයිල් එකටද කියලා පහතින් කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මං ගිහින් එන්නම්. මගේ වීඩියෝ එක හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා.